YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පොඩි අයට මේ අගා වලින් chocolate එකක් හදන්න හැටි තමයි මම කියලා දෙන්නේ. එයාලා ගොඩක් සතුටුයි මේ විදියට හදුවොත් එහෙම. ඉතින් අපි බලමු මොනවද ඒකට ඕනේ වෙන්නේ කියලා. ඉතින් මම අරන් තියෙනවා මෙන්න මේ විදියට අගා strings තමයි අරන් තියෙන්නේ. ඉතින් මම ඕගලන්ට මේක හදන්න පරක්කු වෙන හින්දා මම දැන් පැය දෙක තුනකට කලින් මෙන්න මේ වගේ වතුර එකකට මේ අගා ටික දාලා මේ වගේ පොඟවලා තියෙන්නේ. එතකොට ඒත් එක්කම අපිට අවශ්‍ය වෙනවා සීනි, වතුර. මම මෙතන ෆ්ලේවර්ස් දෙකක් අරන් තියෙනවා. එකක් පිස්ටාෂියෝ ෆ්ලේවර් එක, අනිත් එක බනානා ෆ්ලේවර් එක අරන් තියෙනවා. රතුයි කොලයි කලරින්ස් අරන් තියෙනවා. ඉතින් අපි ඉක්මනින්ම බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඕගලන් දන්නවා මං හිතන්නේ මං කලින් වීඩියෝස් වල කරලා තියෙනවා මේ අගාදිය කරගන්න හැටි. ඉතින් අපි මේක ලිපේ තියලා රත් කරගෙන එමු. ඉතින් මම ඕගලන්ට කියලා දෙන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. අපි දැන් ලෑස්ති කරගමු. ඒත් එක්කම ඕගලන්ට මේ වගේ chocolate mold එකක් අවශ්‍ය වෙනවා. ඕගලන්ට එහෙම නැත්නම් ඕගලන්ට ෆ්‍රිජ් එකේ තියෙන ඔයගලන්ට ice cube tray එක ඒ වගේ මොකක් හරි එකක් පාවිච්චි කරන්න පුළුවන්. කොටු තියෙන එකක් හරි heart shape හරි මොන හරි ඒ වගේ mold එකකට ඔයගලන්ට දාලා ගන්න පුළුවන්. හරි. අපි ඉස්සෙල්ලාම කරනවා මේ අගා ටික එකට අපි මේ වතුර ටික දාගන්නවා. සීනි මේ ටික අපි ලිපේ තියලා හොඳින් මේ අගා ටික තිය කරගෙන ඉන්න ඕනේ. ඉතින් අපි බලමු. මම මේක දැන් උණු කරගෙන ඇවිල්ලා මේක මම පෙරා ගත්තා. මොකද මේක ඉක්මනින් කරන්න ඕනේ අගාගානේ ඉක්මනින් සෙට් වෙනවා. මම ඉතින් ඉතුරු කොටස තියලා තිබ්බ ඊළඟ කලරින් එක දාගන්න. මම දැන් ඉස්සල්ලාම මේකට දාගන්නේ කොළ පාට. කොළ පාට මම එසන්ස් ටිකක් දාගන්නවා. පිස්තාචියෝ මම දාගන්නවා. ඒත් එක්කම කොළ පාට කලරින්ස් ටිකක් දාගන්නවා. මොකද මම නත්තල් හින්දා රතුයි කොලයි තමයි දාගන්න හිතන්නේ. ඔයගලන්ට මට ඉස්සෙල්ලා පෙන්නන්න බැන්න මෙන්න මේ වගේ මෝල්ඩ්ස් වලටත් ඔයගලන්ට දාගන්න පුළුවන් මේ වගේ. ඉතින් දැන් අපි ටක් ගාලා මේක දාගමු මෙන්න මේ වගේ එකකට. එතකොට අපිට දාන්න ලේසියි. අපි දාගමු දැන්. මේ කොන් වලට හොඳට දාගන්න. දැන් අපි ෆ්‍රිජ් එකේ තියාගන්න ඕනේ සෙට් වෙන්න. ඒ අතරෙම මම අනිත් එකත් ටක් ගාලා රත් කරලා ඒකට මම අද දාන්නේ බනානා ෆ්ලේවර් එකයි රතු පාට කලරින්ස්ුයි. ඒකල මම ඒක සෙට් කරගෙන එන්නම් ඕගලන්ට කොහොමද කියලා පෙන්නන්න. දැන් මම මේක සෙට් කරගෙන ආවේ. අපි දැන් බලමු මේක හිමින් අස් කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදියට තමයි එන්නේ. මම රතු පාට එකක් ගේන්නම්. මම මේක අයින් කරගත්තා. ඉතින් මෙන්න මේ විදියට තමයි අපි හදාගත්තේ. ඉතින් ඕගලනුත් මේ වගේ
පොඩි බබාලට මේ වගේ හදලා ඉවරලා දැන් ඊට පස්සේ මම කරන්නේ මේක මේ විදියට ඇලුමිනියම් ෆොයිල් එක ඔතන්න යන්නේ. මෙහෙම තියලා මේ විදියට ඔතාගමු. ඉතින් මෙන්න මම මේ විදියට ඔතාගත්තා. මේකත් අපි මේ විදියටම ඔතාගමු. ඉතින් මෙන්න මේ විදියට තමයි මම චොක්ලට්ස් දෙක හදාගත්තේ. ඉතින් අපි බලමු කඩලා කොහොමද මේක කියලා බලමු. හරිම ලස්සනයි. පොඩිතෝ කැමති වෙයි. ඉතින් මේ විදියට අපිට මෙන්න මේ විදියට චොක්ලට් එක කඩා ගන්න පුළුවන්. බලන්න හරිම ලස්සනයි. අපිට චොක්ලට් එක කඩනවා වගේම මේ විදියට කඩලා ගන්න පුළුවන්. මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට ගොඩක් කැමති වෙයි කියලා. තවත් මේ වගේම ලස්සන වීඩියෝ එකක් අරන් ඔයාලගේ නිවසට එන්නම්. එතෙක් රැඳී ඉන්න මම Yvonne.